ටවුන් එකේ විෂන් කෑකට ගියානම් ඉවරයිනේ. විෂන් කෑ විශ්වාසනීය දැක්ම. ඉස්ලාම් අන්තවාදයේ සහ ත්‍රස්තවාදයේ ශ්‍රී ලංකාවෙන් බොලිනු පුටා දැමීම සඳහා සුරකිම ශ්‍රී ලංකා සංවිධානය සකස් කළ ත්‍රස්ත විරෝධී ජාතික ප්‍රතිපත්තියේ එහි සභාපති පූජ්‍ය පාහියංගල ආනන්දසාගර හිමියන් විසින් මල්ලතු පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල මහානායකයන් වෙත අද පෙරවරුවේ පිළිගන්වනු ලැබුවා. අනතුරුව එම ත්‍රස්ත විරෝධී ජාතික ප්‍රතිපත්තිය මල්ලතු පාර්ශවයේ අනුනායක පූජ්‍ය දෙමුල් කුමරේ ශ්‍රී විමල ධම්ම හිමියන් වෙතද පිළිගැන්වුවා. අපිට දෙමළ වේවා, මුස්ලිම් වේවා, සිංහල වේවා, අපි කවුරුත් එකට ඉන්නල කටයුතු කරමු. ඒවට අපි කවුරුවත් වෙනස් කරන්නේ නම් මේ වගේ හිංසාකාරී දේවල් නම් කරන්න කොහොමද ඉඩ දෙන්න බෑ. සමහර පල්ලිවල කඩු කිනිසි බොම හදනේවා ද්‍රව්‍ය තියෙනවා. මොකද මේ කට්ටිය මේ එමුණක හරි ශිල්පයේ ඔලිම්පික් වලට පෙන්නන්නද නේ හරි ප්‍රශ්නේ මේ. මේ අතර භික්ෂුන් වහන්සේ කිහිප නමකම වත්මන් තත්ත්වය පිළිබඳව අදහස් පළ කළා. ජාතිවාදී ලෙස අපි මේ වගේ සිද්ධි දිහා බලන්නේ නැහැ. ආගම්වාදී ලෙස අපි මේ වගේ සිද්ධි දිහා බලන්නේ නැහැ. අපි මේ සිද්ධි දිහා බලන්නේ මානවවාදී ලෙසයි. බලන්න මොනතරම් මේ සමාජය ඇතුලේ අපි වැරදිකාරයෝද මේ අයට අන්තවාදීන් වෙන්න ඉඩ කඩ දීම පිළිබඳව. මහානායක හාමුදුරු මේවට වග කියන්න ඕනේ. උන්වහන්සේලා අපි එදා මේවා පෙන්න දෙනකොට කිව්වේ මේ අන්තවාදී එහෙමත් නැත්නම් මේ තරුණ භික්ෂුන් වහන්සේලා කෑකෝ ගහනවායි කියලා. සමා වෙන්න අපේ මහානායක හාමුදුරුවනේ මේකට ඔබ වහන්සේලාත් මොකද හේතුව මේ සමාජය ඇතුලේ මේ වගේ අන්තවාදී ක්‍රියාකාරකම් දලුලනකොට ඔබ වහන්සේලා කතා කළාද? අද කාදිනතුමා කියනවා අපි පාරට බහිනවා, උද්ඝෝෂණය කරන අයගේ පෙරමුණේ යනවා යම් විදිහකින් මේ කාරණාවලට රජයේ අවශ්‍ය පියවර ගත්තේ නැත්නම් කියලා. එදා මාවනැල්ලේ අද එදා බුදුහාමුදුරන්ගේ නහය කඩාපු, බුදු පිළිමවලට හිස කඩලා හිංසා කරපු ඒ ත්‍රස්තවාදීන් එදා ඇල්ලුවා නම් මේ ජාලේම අහු වෙලා ඉවරයි. විශේෂයෙන් අපේ ගලගොඩත්තේ ඥානසාර හාමුදුරු මේ ගැන හඬ නගලා කිව්ව මුළු රටටම. නමුත් අපි ජාතිවාදී, ආගම්වාදී, ගෝත්‍රිකයෝ කතා කරන්න දන්නේ නැහැ, හැසිරෙන්න දන්නේ නැහැ කියලා අර අපේ ඥානසාරහනුත් හිරගෙදර යව්වා විසක් මේ කිසි දෙයක් ගැන මේ පාලකයෝ කවුරුවත් කල්පනා කරේ නැහැ. මේ වෙසක් පොයේට බුදුහාමුදුරුව කැලණියට වැඩම කරලා අවුරුදු 2600ක් වෙනවා. එන වෙසක් පොයේ වෙනුවෙන් අපේ බෞද්ධයෝ මොනවයි කරන්න හිතලා තියෙනවනේ? තොරණ හදන්න, කූඩු හදන්න, දන්සල් දෙන්න එහෙම හිතලා තියෙනවනේ. ඒ සියලුම මුදල් එකතු කරලා මල්කම් රංජිත් කාදිනතුමාට දෙන්න ඕන රෝම ප්‍රහාර වලින් අසරණ වෙච්ච අහිංසක මිනිස්සුන්ට බෙදා දෙන්න කියලා.